සුබම සුබ දවසක් වේවා ඔයගොල්ලන්ට ඉස්සෙල් රාම්රොක්ස් YouTube channel එකත් එක්ක තමයි ඔයාලා එකතු වෙන්නේ දැන්. ඔයාලට මම payment proof එකේ ඉඳන්ම පටන් ගන්න හිතුවා. මොකද සමහරක් app තියෙනවා ඔයාලා බොරුවට ගිහිල්ලා time එක waste කරලා ඔයාලට සල්ලි මුකුත් නැතුව ඔයාලා නිකන් උඩ බලාගෙන ඉන්න වගේ. මමත් ඒ වගේ apps ගොඩක් follow කරලා තමයි මේ app එක ඔයාලට ගෙනාවේ. මේක cash alarm කියලා app එකක්. ඉතින් මේ ඇප් එක මාර ඇප් එකක් හොඳට ගෙවනවා. සාමාන්‍යයෙන් අපිට 0.29ක් ගෙවනවා යූරෝ වලින්. ඉතින් ඇති යාළුවනේ මේකට මේ මහලුකු වෙලාවක් යන්නේ නැහැ. ඔයාලට සාමාන්‍යයෙන් 30 minutes වගේ යද්දි සාමාන්‍යයෙන් earn කරගන්න පුළුවන් යූරෝ 0.1ක් වගේ. ඒ කියන්නේ පැයක් යද්දි ඔයාලට 2.9ක් ඔයාලට earn කරගන්න පුළුවන්. හරි. මම ඔයාලට කෙලින්ම යන්නම් දැන් මේ app එකට. මේ app එකේ link එක මම පහළ description එකේ දාලා තියෙනවා ගන්න. ඒකෙන් අරන් ඔයාලා log වෙන්න. log වෙලා ඔයාලට පුළුවන් ලස්සන මේ app එකේ වැඩ කරගෙන යන්න. හරි. මේ තියෙන්නේ යාළුවනේ මගේ cash alarm app එක. ඉතින් මේකේ මම earn කරේ මෙන්න මේ ඇප් එක ඩවුන්ලෝඩ් කරගෙන එයාලා දෙන ඇප් එක ඒගොල්ලන් අපිට ඇප් එකක් දෙනවා. ඒක අපි මේ විදිහට Google එකෙන් ඩවුන්ලෝඩ් කරගෙන මෙන්න මේ ගේම් එක ප්ලේ කරන්න ඕනේ. විනාඩියකට ඒගොල්ලන් කොයින්ස් 45ක් වගේ ගාණක් අපිට දෙනවා මේක ප්ලේ කරන්න. මේක ඉතින් මහලුකට ප්ලේ කරගෙන ලොකු ප්ලේ කිරිල්ලක් ප්ලේ කරන්න මේ ඕනේ නෑ. සාමාන්‍ය 30 minutes වගේ අපිට ඇද්දි සාමාන්‍ය ගාණක් earn කරගන්න පුළුවන්. හරි. ඔයාලට මගේ referral link එක මම ඔයාලට description එකේ දාලා තියෙනවා. එතකොට ඒකෙන් log වුණාම ඕගලන්ට දෙනවා 2699ක් ඔයාලට welcome bonus එක විදිහට මේ ගෙවනවා. ඉතින් ඒක ඕගලන්ට ගන්න පුළුවන්. එයා ඕගලන්ට welcome bonus එක විදිහට එහෙම දෙනවා. හරි. මම දැන් මේ pay out එකට යන්නේ. ඔයාලට බලන්න 0.3ක් තියෙනවා. එතකොට අපිට ඒගොල්ලන්ගේ fee එක කපාගෙන මෙන්න මේ coins ගාන 2999ක් ඔයාලට wallet එකට දාගන්න පුළුවන්. ඉතින් ඔය වගේ පැය 5ක් වැඩ කරොත් ඔයගලන්ට යූරෝ 1ක් හොයාගන්න පුළුවන්. ඒ හින්දා මොකද මම ඔයාලට payment proof පෙන්නන්නම්. මොකද මම ඔයාලට ඒක අනිවාර්යයෙන්ම පෙන්වන්න ඕනේ. හරි. ඔයාලට payment proof විදියට මම පෙන්වන්න. අපේ මගේ PayPal එකට මම log වෙන්න. log වෙලා ඔයාලට පෙන්වන්නම් කොහොමද මගේ payments proof කියලා. ඉතින් බොරු කියන්න ඕනේ නැහැ නේ යාළුවනේ. මෙන්න බලන්න ඒගොල්ලන් මට යූරෝ 2.29 ගානේ ගෙවලා තියෙනවා. ඉතින් මේ විදිහට හොඳට ගෙවලා තියෙනවා. මම මේක අරගෙන earn කරලා සාමාන්‍යයෙන් යූරෝ 1ක් හොයාගෙන තියෙනවා. යූරෝ 1ක් ඔයාලට පේනවා. යූරෝ 1ක් මම මේකෙන් හොයාගෙන තියෙන හරිම ලේසි. ඔයාලට පේනවා මට ඒගොල්ලන් payments හොඳට කරලා තියෙනවා. ඉතින් ඒ විදිහට මේ app එක වැළුවොත් ඇත්තටම හොඳ app එකක්. සල්ලි earn කරන්න හොඳ app එකක්. මේ බොරුවට අපි කාලේ නාස්ති කරන එකේ ඔයාලට පුළුවන් ඒ වගේ app එකකින් earn කරගන්න. හරි. මම ඔයාලට පෙන්නන්නම්. ඒගොල්ලන් welcome bonus එක විදිහට අපිට දීලා තියෙනවා. මේ තියෙන welcome bonus එක විදිහට ඒගොල්ලන් අපිට දීලා තියෙනවා 2699 දීලා තියෙනවා. එතකොට මම earn කරගෙන තියෙනවා දැනට 330 ගාණක් අපි earn කරගෙන මම withdrawal එකකුත් අරන් තියෙනවා. ඉතින් මම මේ app එක ගැන ඔයාලට කියන්නේ මේකේ withdrawal හොඳට කරනවා. ඉතින් මේ බලන්න මට මේ 3 days වලට කලින් මම නිකන් ගත්ත pay out එකක්. ඉතින් මම මේක මගේ ෆෝන් දෙක තුනකින්ම කරනවා. මොකද හේතුව යාළුවනේ හරිම easy. මගේ ෆෝන් දෙක තුනකින්ම මම මේක කරනවා. ඉතින් ඒ හින්දා කිසි ගැටලුවක් වෙන්නේ නැහැ.
ඔයාලට ෆෝන් දෙකක් තියෙනවා නම් ෆෝන් දෙකටම දාගන්න. ඉතින් මම ඩිස්ක්‍රිප්ෂන් එකේ link එක දාන්නම්. ඒ link එක හරහා යන්න ඔයාලට welcome bonus එක මට වගේම හම්බුයි. ඉතින් මමත් දැන් මේ ටිකේ ඉන්නේ දුබායි වල. ඉතින් මට හොඳට payments ගන්න හරිම ලේසි. මම PayPal එක මගේ කමෙන්ට් ලින්ක් කරලා තියෙන්නේ මගේ බැංක් එකට. ඉතින් ඔයාලට පුළුවන් ඒක ඒ විදිහට කරගන්න. ඔයාලා දන්නේ නැත්නම් ටිකක් සර්ච් කරන්න, YouTube එකේ සර්ච් කරන්න. සර්ච් කරලා ඔයාලා හරියටම මේකට බහින්න. මේක 100%ක් ඔයාලට ඇත්ත කියලා පෙන්වන්න තමයි මම payment proof එකත් අරගෙනම ඔයාගේ මේ YouTube මේ වීඩියෝ එක දාන්න හිතුවේ ඕගොල්ලන්ට. හරි යාළුවනේ, එහෙනම් අපි ආයෙත් හම්බෙමු SL Ramrocks එක්ක අලුත් වැඩක් අරගෙන. ඉතින් මට ඔයාලට තව withdrawal දෙක තුනක් තියෙනවා පෙන්වන්න. තව apps දෙක තුනක් තියෙනවා මේ වගේ. ඉතින් මේ app වල හරිම ලේසි වැඩ කරන්න. ඒගොල්ලන් දෙන app එක අපිට play කරන්න විතරයි තියෙන්නේ. 30 minutes ගියාම ඔයගලන්ට 0.1ක් හම්බ වෙනවා කියන්නේ. ඔයාලට හරිම ලේසියෙන් යූරෝ එකක් හොයාගන්න පුළුවන්. පැය 5ක් වැඩ කරලා. ඉතින් පැය 5 ඔයාලා නිකන් ඉන්න වෙලාවක නයිට් එකේ රෑට ඔයාලා ඉන්න වෙලාවක ඔය පැය 5 නිකන් වැඩ කරලා යූරෝ එක හොයලා තියාගන්න. ඒක ඔයාලට වටිනවා. හරි, එහෙනම් ජය වේවා. අදට මම සමු ගන්නවා. මම SL Ramrocks. ස්තුතියි.